අද මම කරන්න යන්නේ chat GPT ට කියලා Ghibli effect එකෙන් මෙන්න මේ වගේ ෆොටෝ එකක් මෙන්න මේ වගේ ෆොටෝ එකක් කරන්නේ කොහොමද කියලා. එහෙනම් channel එකත් subscribe කරලා මේ වීඩියෝ එකත් එක්ක සෙට් වෙන්න. හරි, මම අපිට ඕන chat GPT install කරගන්න තමයි යන්නේ. මම Android user කෙනෙක් හින්දා මම Play Store එකෙන් මේක download කරගන්නවා. ඔය Apple user කෙනෙක් නම් ඔයා මේක App Store එකෙන් download කරගන්න. හරි, ඔයාලා මෙතන chat GPT කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ ඒක ඕපන් කරගන්න. හරි, ඉතින් මේක ලෝඩ් වුණාට පස්සේ පල්ලෙහා ෆොටෝ අයිකන් එක ඔයගොල්ලෝ ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ උඩ තියෙන ෆොටෝ කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයා ඔයාගේ ගැලරියෙන් ඔයා කැමති ෆොටෝ එක මේකට මේ සිලෙක්ට් කරගන්න ඕනේ. මම මේකට සිලෙක්ට් කරගන්නවා. මේක සිලෙක්ට් කරගන්නවා. මේක ලෝඩ් වුණාට පස්සේ මෙතන මම මේ ටයිප් කරන එක ටයිප් කරගන්න ඕනේ. මම ඒක ඔයාට ලේසි වෙන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයා ඒක ඊට පස්සේ කොපි පේස්ට් කරගන්න. නැත්තම් ඉතින් ඔයාට මේක ටයිප් කරගන්නත් පුළුවන්. ටයිප් කරාට පස්සේ මේක සෙන්ඩ් කරන්න. A few moments later. හරි, මේ තියෙන අපේ ෆොටෝ එක ඔයා මේක උඩ ටච් කරගන්න. ඊට පස්සේ පල්ලෙහා තියෙන සේව් අයිකන් එක ක්ලික් කරගන්න. එහෙම කරාට පස්සේ ඔයාට මේක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න පුළුවන්. හරි, අද ගෙනාව වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එක ලයික් එකකුත් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ගුඩ් බයි.